එතකොට විනිවිදභාවයකින් යුතු රාජ්‍ය පාලනය උදෙසා යන තේමාව යටතේ අපේ urban citizens අරගලය පටන් ගත්තේ මාර්තු 26 වෙනිදා. එතකොට 2004 වර්ෂයේ ශ්‍රී ලංකාව විසින් අත්අන්ත බල දින එක්සත් ජාතීන්ගේ දූෂණ විරෝධී පනත ලංකාව තුළ බලාත්මක කිරීම කියන අරමුණ ප්‍රදාන කරගෙන සිස්ටම් චේන්ජ් එකක් වෙනුවෙන් අපි එදා සංවිධානය කළ තිබු සම්මන්ත්‍රණයට බොහෝ පක්ෂවල පාර්ලිමේන්තු මන්ත්‍රීවරු, ඒ වගේම සිවිල් සමාජ ක්‍රියාකාරකයන් සහ විවිධ වෘත්තීයන් නියෝජනය කරමින් බොහෝ පිරිසක් එකතු වුණා අපිත් සමග. විශේෂයෙන් මතක් කරන්න ඕනේ අද දවසේ අපගේ ආරාධිත දේශකතුමන් වන මානව හිමිකම් කොමිෂන් සභාවේ හිටපු කොමසාරිස් ජ්‍යෙෂ්ඨ නීතිඥ ප්‍රතිභා මහානාම හේවා මහතාත් එදා බොහොම හරවත් දේශනයක් කරා. ඉතින් මේ සිස්ටම් චේන්ජ් එකක් වෙනුවෙන් අපිත් නොඑක් ආකාරයෙන් සහයෝගය දක්වපු මේ අරගලයේ අපි නොදක්වපු පැත්ත පිළිබඳව අපිව දැනුවත් කරන්න ඉන්න හොඳම සම්පත්දායකයා එතුමා කියලා අපි හිතුවා. ඒ නිසා අදත් අපගේ වැඩසටහන එතුමාන්ට අපි ආරාධනා කරා. ඒත් එක්කම පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. අපි මේ කරන වැඩසටහන පිළිබඳ සියලුම තොරතුරු අපගේ Facebook පිටුවත් urban citizen Instagram පිටුවත් පළ කරනවා. ඉතින් අපේ ඉදිරි වැඩසටහන් පිළිබඳව ඔබලට දැනුවත් වීමට අවශ්‍ය නම් අපේ සමාජ මාධ්‍ය ගිණුම් එක්ක එකතු වෙන්න කියන මතක් කිරීමක් කරනවා. දැන් අපි අවස්ථාව ලබා දෙමු අපගේ ආරාධිත දේශකතුමන් මානව හිමිකම් කොමිෂන් සභාවේ හිටපු කොමසාරිස් ජ්‍යෙෂ්ඨ නීතිඥ ප්‍රතිභා මහානායම මැතිතුමාට ඔහුගේ වටිනා අදහස් අපිත් සමග බෙදා ගන්න. over to you sir. සුබ සන්ධ්‍යාවක් රාත්‍රියක්. එතටම අපි අද ඉන්නේ කඩයිමක ලංකාව. ඇයි ඒ කඩයිමක ඉන්නේ කියලා කියන්නේ යම් කිසි අවිනිශ්චිත තත්වයක් නැත්නම් uncertainty තත්වයක අපි ඉන්නවා. මොකද ඒකට හේතුව තමයි අපේ දේශපාලන ස්ථාවරත්වයක් තාම ගොඩනගාගෙන නැහැ. හිටපු කැබිනට් එක අගමැති වෙනස් වෙලා සමහර එක්කෙනෙක් දෙක්කෙනෙක් ඇමතිවරු වෙනස් වෙලා ඉන්නවා. ඒ වගේම රට තුළ ආර්ථික ස්ථාවරත්වයක් අපිට පේන්නේ නැහැ තාම. මොකද හරි දැක්මක් අපිට අවශ්‍යයි. අරගලය නැත්නම් ස්ට්‍රගල් මේක පටන් ගත්තේ හර්තාලය වගේ නෙමෙයි. හර්තාලය පටන් ගන්නකොට ඒකේ මූලිකත්වය ගත්තා කම්කරු පන්තිය. ඒ වගේම වාමාංශික නායකයන්. මෙතනදී මේ අරගලය කියන එක ආවේ රටේ හිටිය ජනාධිපතිතුමා ඉවත් විය යුතුයි කියන ගෝටා ගෝ හෝම් කියන සංකල්පයත් එක්ක. එතනට තල්ලුනේ මිරිහානේදී මම S2කට හොඳින්ම දැක්කපු දෙයක්. කොහොම ඒ සහභාගී වුණ පිරිස ඉංග්‍රීසි උගත් කොළඹ නාගරික ජනතාව. මම මිරියාන හන්දියට මිරියාන පොලිසිය ගාවට මේ දේ සිදු වෙනකොට ඇහින් දැක්ක කෙනෙක්. ඇසින් දුටු කෙනෙක්. මම එතන සිටිය කෙනෙක්. මම බලාගෙන හිටියා. එතකොට ඒ චරිත දිහා බැලුවාම එය ගොඩාක් පෞල් පිටින් ආවා. වාහනේ ගොඩාක් නාග විහාරේ හරි බව ඒ වාහන නවත්තලා ඒ ෆුල් ෆැමිලි එක සමහර අය සුරතල් බලු පැටවුන් පවා අරගෙන ආවා. මොකද ඒකට සහාය දෙන්න. ඒකට ප්‍රධාන හේතු කීපයක් තිබ්බා. එකක් තමයි පැය 13ක් හෝ 14ක් විදුලිය කැපීමක් අපි දැක්කා. ඊළඟට අපිට මූලික අවශ්‍යතාව වන ගෑස් හරි අමාරුවෙන් අපිට සපය ගන්න සිදු වුණේ. ඊට පස්සේ කණිය තෙල් අපිට ප්‍රශ්නයක් ආවා පෙට්‍රෝලියම්. අන්න ඒක තමයි රියල් ස්ට්‍රගල් එක. ඒතර මෙතන පොලිටිකල් මොටිවේෂන් එක මම දැක්කේ නැහැ කිසිම ආකාරයකට. නමුත් මම දැක්ක දෙයක් තමයි මෙතන සාමාන්‍ය ජනතාව පෝස්ටර් එක අල්ලගෙන සටන් පාඩ කියමින් හිටියට ඒ මිරිහාන හන්දියේ ඉඳලා මේක ඇදී ගියා ජනාධිපතිතුමා හිටපු නිවස පැත්තට. ඔයිට ඉස්සල්ලා ඒ නිවස ගාවට ගිහිල්ලා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරියක්
විශාල පිරිසක් එක්ක කාන්තාවත් එක්ක යම් කිසි විදිහකට සටන් පාඩ කියලා යා යුතුයි කියමින් හිටියා. නමුත් ඒක ඊට පස්සේ අර ජනතාවට සිදු වුණ දේ තමයි ඇත්තටම තමන්ගේ එදිනෙදා අවශ්‍යතාවයන් දෙන්නේ නැති රජයකින් වැඩක් නැහැ කියන එක. කොළඹ ආශ්‍රිත සියලු ජනතාව එකහිලා ඒ හඬින් හිටියා. ඒ වගේම තමයි මෙතන පෝර ප්‍රශ්නේ මතුවලා තිබුණා. ඒ වගේම මහා පරිමාණ සීනි වංචාවල් එතනින් ගියාට පස්සේ අල්ලස් දූෂණ urban citizensලා බලාපොරොත්තු වෙන එක්සත් ජාතීන්ගේ සංවිධානයේ අල්ලස්සා දූෂණ පිටු දැකීම සඳහා වන අන්තර්ජාතික සම්මුතිය අත්සන් කරමින් ඒ අපේ මූලික අයිතිවාසිකමක් ලෙස ව්‍යවස්ථාවට අල්ලසින් දූෂණයෙන් තොරවීම අල්ලස් ගැනීම කියන්නේ මාගේ මූලික මිනිස් අයිතිවාසිකමක් කඩකිරීම කියන සංකල්පය යටතේ තමයි urban citizens ඉන්නේ. They always work it as a fundamental right. එතකොට මේතන ගෝල් ෆේස් එකේ මුකුත් තිබුණේ නැහැ ඒ වෙනකොට. ශාල වශයෙන්ම ගෝල් ෆේස් එකට ඇතුනේ ওই මිරිහාන සිද්ධියෙන් පස්සේ තමයි. ගෝල් ෆේස් එකේ එනකොට තරුණ පරපුර විශාල වශයෙන් වැඩි වෙන්න පටන් ගත්තා. ඒ අතර මිරිහානේදී සිද්ධියේදී බස් රථයක් ගිනි තිබ්බා. ඒක ඒ වෙලාවේ අත්අඩංගුවට ගැනීමක් කරේ නැහැ. ඒකත් එක්කම ටිකක් අර ප්‍රචණ්ඩකාරී පැත්තට ගියත් ඒක වළක්වා ගත හැකිව තිබුණු දෙයක් පාස්කු ප්‍රහාරය වගේ වළක්වා ගත්තේ නැහැ. අනේ එතන පොඩි අඩුපාඩුවක් සිදු වුණා. ඊට පස්සේ තරුණයෝ ගිහිල්ලා ඒ හමුදාව ඉදිරියේ කෑග් ගසමින් රාත්‍රිය ගත කරන්නලා ඒගොල්ලෝ ගියා. රාත්‍රිය කොහමද එතන හිටියේ නැහැ. ඒගොල්ලෝ ගියා ගෝල් ෆේස් පැත්තට. ඒ අතර පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට විවිධ බලපෑම් ඒ වෙලාවේ වුණා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට එළියට එන්න බැරි වුණා අප්‍රේල් කාලය තුල. එතකොට මේ ස්ට්‍රගල් එකේ අපිට පේන පැත්ත තමයි ඒක. දැන් මම කතා කරන්නේ මේ පේන පැත්තට වඩා නොපෙනෙන පැත්තක් මේ තුල තියෙනවා. එතකොට ස්ට්‍රගල් එක සාධාරණීකරණය කරා මුළු ලංකාවම මොකද ෆේල් රාජ්‍යයකට අපි යන හින්දා සහ අපි ගාව ඩොලර් නැහැ මොනවක්වත් ගන්න. ඒකට සම්පූර්ණයෙන්ම වගකිය යුතු මහ බැංකුවේ හිටපුවාට එරෙහිව මේ වෙනකොට ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩුවක් පවර්ලා තියෙනවා. ඒ නඩුව විභාග වෙමින් පවතිනවා. ඒක මම ඒ ගැන කතා කරන්නේ නැහැ. ඇයි මේ ආර්ථික අගාධයට අපිව ගෙනල්ලා දැම්මේ කියන්නේ. අපි සෑම දෙනෙකුටම භාෂණීය ප්‍රකාශනයේ අයිතිය තියෙනවා. අපිට ඒ සම්බන්ධව සම්පූර්ණයෙන්ම කතා කරන්න පුළුවන්. ඒ කතා කරයි කියලා කාටත් අත්අඩංගුවට ගන්න බෑ. දැන් අරගලේ ස්වභාවය එළියට පෙනුනේ ඒක සාමකාමී යනවා වගේම එතන යම් ප්‍රචණ්ඩකාරී පැත්තකටත් යන්න පටන් ගත්තා. විශේෂයෙන්ම ජනාධිපති ලේකම් කාර්යාලය තනිකර බ්ලොක් කරලා තිබ්බා. එතන යන්න බැරි වුණා. නමුත් අරගල කරන්නත් තැනක් හදලා දීලා තිබ්බා. ඉතින් මොකක්ද බලාපොරොත්තු වුණේ? ඇත්තටම ජනාධිපති ලේකම් කාර්යාලය එහෙම බ්ලොක් කරගෙන ඉඳීම. ඒගොල්ලන්ගේ අරමුණ ඊට උනා. හිටපු අගමැතිතුමා ගෙදර ගියා. හිටපු ජනාධිපතිතුමා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තියෙන 37 වගන්ති අනුව කතානායකවරයාට ලිඛිතව Taman අස් වෙනවා කියලා හේතු සහිතව දීලා එතුමා එළියට ගියා. ඒකට ඒක තමයි මූලික සටන් පාඩේ. නමුත් මේක තව දිගු වෙන්න පටන් ගත්තා. මෙන්න මෙතනදී වාමාංශික කණ්ඩායම් රාජ්‍ය නොවන සංවිධාන ශාල වශයෙන්ම මේක යට ඉඳපු බවට දැන් ඔප්පු වෙමින් පවතී. එතකොට මේ පරිසරය අපි දැක්ක අර කවුද මොටිවේෂනල් අප්පච්චිට සල්ලි ආව හැටි වෙනකොට දැන් මොටිවේෂනල් අප්පච්චිට ගියා එතන. එතන මේගොල්ලෝ සුරසැප සමහර කොටස් මම කියන්නේ අහිංසක ජනතාව හිටිය අරගලයත් එක. නමුත් ඒක දැඩමීමක් කරගෙන දැන් මේ වෙනකොට මම දන්නේ කොච්චර දුරට හරියද කියලා එක්තරා ප්‍රසිද්ධ හෝටලයක කාමර වෙන් කරගෙන තිබිලා තියෙනවා. තවත් හෝටලයක කෑමට ඇවිල්ලා තියෙනවා. ඒව අදාළ වෙන්නේ නැහැ. නමුත් මේක මෙහෙවුවා. මේක මෙහෙවීමේදී සමහර ප්‍රොෆෙෂනල් ඇසෝසියේෂන්ස් පවා වක්‍රාකාරයෙන් යම් උදව් කරා බය වෙන්න එපා. අපි ඉන්න ඕගලන්ගේ ආරක්ෂාවට කියන එක. ඒ නිසා දැන් අරගලයේ මූලික තේමාව අර කියන නායකයන් ඉවත් කරා නම් ජනාධිපතිතුමාත් අගමැතිතුමාත් ඉවත් කරා නම්
ඊට වඩා ප්‍රතිපත්තිදායක විදියට බලන්න තිබ්බා ඊළඟට කවුද හරි එන්න ඕනේ විවස්ථාවන් පිටින් ගේනවා නම් ඒත් ගේන්න පුළුවන් ජාතික ලැයිස්තු. එතකොට ඒගොල්ලොන්ට තිබුණා මූලික වශයෙන්ම ඊළඟට එන එක්කෙනා පිළිබඳව 41 විවස්ථාවේ තියෙනවා පත් වෙන ආකාරය. එහෙනම් මේක සදාචාරාත්මක විදියට පෙන්වන්නේ නැති වුණත් නීතියෙන් උසාවියකට ගිහිල්ලා ඒක චැලෙන්ජ් කරන්න බෑ. ඒක තමයි අගමැති ඉන්න එක්කෙනා තමයි වැඩ බලන්නේ. එයා කැමති නැත්නම් වෙන ඇමතිවරයෙකුට ආරාධනා කරන්න පුළුවන් වැඩ බලන්න ඒකට යන්න. ඊට පස්සේ මම නැත්නම් කතානායක. ඊට පස්සේ තමයි මේගොල්ලෝ පාර්ලිමේන්තුවේ ඡන්දයකට ගියේ. එතකොට 134 ඡන්ද ලැබුණා. ඒක ජනාධිපතිවරණයක් පවත්වන විදියටමයි නමුත් 225 තමයි ඡන්දෙට යන්නේ. දැන් මේ අරගලයේ නියම ස්වરૂපය ඊට පස්සුව ටික ටික ප්‍රචණ්ඩකාරී තැන් වලට යනවා. එම ප්‍රචණ්ඩකාරී තැන් වලට යනකොට ඒගොල්ලෝ අරලියගා මන්දිරයට බලහත්කාරයෙන් ඇතුළු වීම, ජනාධිපති මන්දිරයට බලහත්කාරයෙන් ඇතුළු වීම, රාජ්‍ය ආයතන වල නිලධාරීන්ට ඉවත් වෙන්න කියලා බාධා කිරීම වගේ ඒවා ආවා. ඒතර සැබෑ අරගලයද මෙතන තිබුණේ. දැන් මෙහෙම ගේට් වලින් පනින්න එක අපි දන්නවා ඇත්තටම ඒක ක්‍රිමිනල් ට්‍රෙස්පාස් එකක්. එතකොට ඒ දේවල් කරාය අරගලයත් එක්ක හිටියයිද නැත්නම් අරගලෙන් වාසි ගන්න හදන්නේ. සැබෑ ලෙසම අරගලේ නිලීලා හිටපුව අපි දැක්කා මේ වෙනකන් එහෙම විශ්වවිද්‍යාල ශිෂ්‍යෙක් පවා මේ ඔය කියන ස්ථාන වලට බලහත්කාරයෙන් ඇතුළු වෙලා නැහැ. දැන් මේ වෙනකොට පේනවා කවුද ගිහිල්ලා තියෙන්නේ කියන එක. එතකොට මම නම් හිතන්නේ අරගලය තුල යම්කිසි අවස්ථාවාදී කණ්ඩායම් හිටිය අරගලය සුන්දරව ඒගොල්ලෝ ගෙනිච්චට ඒ ආව රැල්ලත් එක්කම මෙය මොන පැත්තට මිහිවුවාද කියන ගැටලුව එයි. ඒතකොට දැන් අත්අඩංගුවට ගත්ත පුද්ගලයා පිළිබඳ හොඳට විමර්ශනය කරලා බලන්න පුළුවන්. කවුද මේ අය? මුලින්ම මේ පරණ පාර්ලිමේන්තුව නැත්නම් අපි දන්නවා ජනාධිපති ලේකම් කාර්යාලයට ඇතුළු වන අය අත්අඩංගුවට අරන් තිනවා. මුලින්ම ජනාධිපති කාර්යාලයට ගිය අත්අඩංගුවට අරන් තිනවා. එතනින් ගියාට පස්සේ රූපවාහිනියට ගිය කෙනාවත් එහෙම අත්අඩංගුවෙන් තියෙනවා. ඒතකොට මේ අය සැබෑ ලෙසම එහෙම නායකත්වයක් තිබුණු අයද. ඒ වගේම අරගලේ සමහර ගොල්ලස් කිව්ව පාර්ලිමේන්තුවට යන්න එපා. ඒක වටලන්න එපා. එතන ට්‍රැප් එකක් වෙන්නේ කියලා. ඉතින් එතන කණ්ඩායම් කීටියක් හිටියා. දැන් බ්ලැක් කැප් කියන කණ්ඩායම මේ වෙනකොට ඒගොල්ලෝ සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා තිනවා. ඊළඟට තව කොටසක් අද හවස එතනින් ඉවත් වුණා. මොකද බ්‍රේක් එකක් නැතුව මේවා යන්න බෑ. අමාරු. ඒතකොට කිසි ජයග්‍රහණයක් කරා නම් ඊළඟ ස්ටෙප් එකට කොහොමද ගෙනියන්නේ? ඒ අතර ජනාධිපතිතුමා විසින් අපි දන්නවා මූලාසන කතාව නැත්නම් ප්‍රතිපත්ති දේශනය කරා. එතනදී එතුමාගේ කතාවේ ඍජුව එතුමා කිව්වා ඉතින් මේ වෙනකොට පාර්ලිමේන්තුවේ බහුතරයක් ඒකට කැමති වෙලා තියෙනවා. යම්කිසි කාලයක් අපිට බලන්න පුළුවන් මොන විදිහටද මේ ප්‍රතිපත්තිය යන්නේ කියලා. හැබැයි දැන් ගෑස් ලැබෙමින් පවතිනවා. ගෑස් පොලිම් නැහැ. දැන් QR සිස්ටම් එක යටතේ තෙල් කොහොම හරි කොටසක් හරි දෙන්න බලාපොරොත්තු වෙලා තියෙනවා. ඒකත් ලබා දෙන්න. ඒකට රජයේ පැත්තෙන් ක්ෂණිකව මේකට විසඳුම් දුන්නා. නමුත් හිටපු රජයට මේකට උත්තර දී ගන්න බැරි වුණ හේතුව තමයි අර යම්කිසි නිස්සාර ආර්ථික ප්‍රතිපත්තික ගියා වැරදි උපදේශ නිසා ඒක ක්‍රියා කරව ගන්න බැරි වුණා. දැන් අදටත් නැවත ප්‍රශ්නයක් ඇවිල්ලා තිනවා මේ අද ලංකාවේ සෑම ප්‍රදේශයකම නිවුස් වලින් එන දේ තමයි මේ ඩීසල් නැති නිසා ඒගොල්ලන්ට බෑ මේ ගොයම් කපා ගන්න. ඒ වගේ ගැටලු ගොඩක් එනවා. ඉතින් ඒ හින්දා මේක දුවන ප්‍රශ්නයක්. ඒක දැන් නවතින්නේ නැහැ. ඒතර අපේ පැත්තෙන් අපි මොකද්ද කරන්න ඕනේ? අපේ පැත්තෙන් අපි කොහොමද මේක අවම කර ගැනීම සඳහා ක්‍රියා කරන්නේ? ඉතින් මෙතනදී නැවත 9 වෙනිදා කියන දිනේ මතුවෙමින් පවතිනවා. එතකොට පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් කිව්වා විපක්ෂයේ 9 වෙනිදා එන්න. එතකොට දැන් 9 වෙනිදාට ඉස්සෙල්ලා 5 වෙනිදා එනකොට ගෝල් ෆේස් එක ක්ලියර් කරනවා. එතකොට ඒගොල්ලෝ වාරණ නියෝගයක් අරගෙන තිනවා. දැන් ගෝල් ෆේස් අරගල කරුවන් 5 දෙනෙක්ම ගිහිල්ලා තිනවා. අද වෙනකොට අභියාචනාධිකරණයට ඒගොල්ලන් ඉවත් කරන්න එපයි කියලා. ඉතින් නඩු තීන්දුව ගැනම කතා කරන්නේ නැහැ. එතනින් අයින් වෙන්න කියලා තව තැන් යෝජනා කරනවා. ඒවා විහාර මාධ්‍ය උද්‍යානෙ වෙන්න පුළුවන්. ඒ වගේම ලිප්ටන් වටරවුම තුල රැඳී ඉන්න බෑ උද්ඝෝෂණ කරන්න පුළුවන් කියන ඒ පණිවිඩ තැනින් තැන දීලා තියෙනවා. ඒ නිසා අරගලය සාමකාමීව ගියා මුලින්ම. ගිය අරගලේ සාමකාමීත්වයට විවිධ ආකාරයෙන් යම් යම් ප්‍රචණ්ඩකාරී සිදුවීම් වුණා. නමුත් ප්‍රචණ්ඩකාරී
තත්වයකට ඇයි රජයපත් කරේ කියලා අපි අහන්නේ. නිකම්ම ප්‍රචණ්ඩ වෙන්නේ නැහනේ. මිනිස්සෙන් නිකම් ප්‍රකෝප වෙන්නේ නැහනේ. ප්‍රොවොකේෂන්. නීතිය අනුවත් ප්‍රොවෝක් වෙන්නේ ඇයි? මම මෙහෙම හිටියට මට එක්කෝ මොකක් හරි සිදුවීමක් නිසා තමයි මම ප්‍රොවෝක්. ඒකට ඇයි හිටපු ඇමතිවරු ක්‍රියාමාර්ග ගත්තේ නැත්තේ? ඇයි මේ ප්‍රොවොකේෂන් එක ඉස්සරහට ගියේ? හිටපු ජනාධිපතිතුමා අපි දැක්ක හාල් බලන්නත් තැන් වලට ගිහිල්ලා පැනලා හාල් වල ගාන පවා අහනවා. ඒතර ඇයි එතුමාට මේ ජනතාවට මේ දේ කරන්න බැරි වුණේ? එතකොට දැන් අද ටිකක් තත්ත්වය ඊට වඩා වෙනස්. මොකද හදිසි නීතිය සම්මත වෙලා තියෙනවා මේ මාසය දක්වා ඒක යනවා. ඡන්ද 113යි ඕනේ හදිසි නීතිය සම්මත වෙන්නේ. ඒ අනුව හදිසි අවස්ථා රෙගුලාසි නිකුත් කරන්න පුළුවන්. මෙතන ඉන්න අය දන්නවා 88 89 කාලේ කෙනෙක් අත්අඩංගුවට ගත්තොත් මාස 6ක් නොපෙන්වා ඉන්න පුළුවන්. ඉතින් හදිසි අවස්ථා රෙගුලාසි. මමත කරන්නේ වරස්සවාදී වැලැක්වීමේ පනත තියෙනවා. ඒ වගේම අද ගැසට් එකේ 1979 අත්‍යවශ්‍ය සේවා ඩීසල් වගේ ඒවා ක්‍රියාකාරයෙන් බෙදා හරින. ඒ නිසා නීතියට යම්කිසි ආධිපත්‍යයක් ලබා දෙමින් පවතින. ඒක ආටිෆිෂල් වෙන්න බෑ. දැන් මේවා ගොඩක් ආටිෆිෂල් වෙන්නේ. ඒතකොට අරගලේ අපි නොදුටු පැත්ත තමයි සිස්ටම් චේන්ජ් එකකට යන්න බැරි. අනිත් විශාල වශයෙන්ම දැන් මිලියන 22යි ලංකාවේ ජනතාව. ඒ මිලියන 22කින් ඡන්දය දෙන්න මිලියන 16කට තමයි ඡන්දය දෙන්න ඒ සුදුසුකම ලබන්නේ. ඒ මිලියන 16 අපි දන්නවා 32ක් 132ක් තරුණයෝ කියන්නේ මිලියන 5මාරක් විතර ඉන්නවා. ලොකු ශක්තියක්. ඒ ඇත්තටම බලුවොත් දීලා තියෙන්නේ මිලියන 11කුත් ගාණක් ඡන්දේ මේ පාර්ලිමේන්තු මහමැතිවරණේ. ඒතකොට තව නොදීපු සහ අපි 16 ගමු මිලියන 5ක් විතර දීලත් නැහැ. 7,50,000කට වඩා ඡන්ද අවලංගු කරලා දාලා තියෙනවා. ඒතකොට ඡන්දේ දීපු අයට වඩා ඡන්දේ නොදීපු අය වෙන්නේ. නමුත් අර පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදයේ ජනතා පරමාධිපත්‍ය පාර්ලිමේන්තුවේ තියෙන නිසා එතන ලක්ෂ 11 මාරක් ලක්ෂ නෙමෙයි මිලියන 11 මාරක් නියෝජනය වෙනවා විවිධ පක්ෂවල නියෝජනය වෙනවා. එතකොට ඒ අයට වඩා පිට තියෙන තත්ත්වයක් ටිකක් බරපතල. දැන් මේ සම්බන්ධව රට අස්ථාවර කිරීම සඳහා විවිධ බලවේගයන් ක්‍රියාත්මක වෙනවා. ඒවා පාකිස්තානයේ ක්‍රියාත්මක වුණා. ඒ නිසා එතන විශාල ප්‍රශ්නයක් ආවා. ඉන්දුනීසියාවෙත් මේ තත්ත්වය ආවා. විශාල වශයෙන්ම සිම්බාබ්වෙත් ආවා. මට පුළුවන් ඒක ඔක්කොම විස්තර කරලා දෙන්න. මේ වෙනකොට ඉරාකයේ ඇවිල්ලා තිනවා. මේ රටවල් අස්ථාවර කිරීමේදී ලංකාවේ ජියෝපොලිටික්ස් කවුරුත් හිතන්නේ නැහැ. දැන් මේ වෙනකොට චීනය නැවක් ඇවිල්ලා ඉන්දියාව තෘෂ්ණිම්බුත වෙලා ඉන්නේ. මොකද හේතුව ඉන්දියන් නැව ආවේ ඇත්තටම මේ සැටලයිට් වල පෝට් සිටිය බලන්නද නැත්නම් ඉන්දියානු ක්‍රියාකාරකම් බලන්නද කියලා. එතනින්ම ඔයගොල්ලන්ට පේනවා ජියෝපොලිටික්ස් වල කොතරම් වැදගත් තැනක් ලංකාවේ කේන්ද්‍රයේ තියෙනවා. දැන් ඊ අතර අපි අහන්නත් පුළුවන්. එතනදී විශාල මිලියන 58ක් විතර අපිට ලැබෙනවා එතනදී. ඒතර MCC එක ගැව්වොත් කෙලින්ම කොළඹ ඉඳන් ස්ට්‍රිප් එකක් යනවා. ඒ ඉඩම් ටික ඔක්කොම දෙන්න වෙනවා. කොළඹ ඉඳන් ට්‍රින්කෝ වෙනකන් ඒ කියන MCC මිලේනියම් කෝපරේෂන් කම්පැනි එකට ඒක USA ගවර්න්මන්ට් එකත් එක්ක ළඟින්ම වැඩ කරනවා. එතකොට ඒ එක පැත්තක්. අනිත් එක දැන් මේ රටට ගේන්න කියලා කිව්වා peace keeping forces හරි UN observers. ඒම ගිනිල්ලා මොකද්ද අපි බලාපොරොත්තු වෙන්නේ? අන්න ඒ වගේ අපි නොතුරු පැත්තක් තියෙනවා. ඒවා හැබැයි ක්‍රියාකාරීත්වයට ආවේ නැහැ. ඒක ක්‍රියාකාරීත්වයට ආවේ නැහැ. මොකද මූලික වශයෙන්ම දැන් රටේ ඉන්න ත්‍රස්තවාදීන් කියලා මේ වෙනකොට අල් කයිඩා එකේ නායකයව මේ ඩ්‍රෝන ප්ලේන්ස් වලින් ඇටැක් කළා එයාව මරලා තියෙනවා. ත්‍රස්තවාදී. ලංකාවේ ත්‍රස්තවාදී නිම කළා තියෙනවා. දැන් ලංකාවේ ත්‍රස්තවාදී නිම කරා එකට විරුද්ධව UN එකේ ගේනවා කෙලින්ම යෝජනාවල්. නමුත් වෙනත් ත්‍රස්තවාදී සංවිධානයක් විනාශ කරාම ඒ සම්බන්ධව යන්නේ නැහැ. ඉතින් එතනදී වෙන දේ තමයි මෙතන අවංකවම අරගලයේ අවසාන කාලය තුල අරගලයේ අයිතිය කියන්න දේශපාලන පක්ෂ ඉදිරියට ආවා. අන්න එතන තමයි වැරදුනේ. විශාල වශයෙන්ම පක්ෂ දෙක තුනක් උත්සාහ කරා ඒගොල්ලෝ තමයි මේ අරගලය කරන්නේ. නමුත් ඒගොල්ලෝ නෙමෙයි මෙතන නිර්පාක්ෂික කණ්ඩායමක් කවුරු හරි අපිට පෙනෙන්නේ නැති බලවේගිකුත් එතනින් ගියා. ඊට පස්සේ අවසානයේදී සිදු වුණ දේ තමයි අරගලයට අයිතිය කියන්න කියලා එතනදී මේ දේශපාලන ඡන්ද ගාන වැඩි කරගන්න ගිහිල්ලා තමයි මේ ප්‍රශ්නේ උනේ. ඒ නිසා මේ සැබෑ අරගලයක් ලෙස මම දකින්නේ නැහැ. ඒක කියුබාවේ හෝ එහෙම නැත්නම්
දකුණු ඇමරිකාව රටවල ගොඩක් අරගල ඇවිල්ලා තියෙනවා දැන්. ඒවත් එක්කම තියෙනවා අපි දැක්කා අරාබි වසන්තය වගේ මෑත කාලෙම මට දෙන්න පුළුවන් ෆීජි දිවයිනයි ෆීජි වලත් පාර්ලිමේන්ත එකට පැන්න ගිහිල්ලා. නමුත් අවසානයේ අය අත්අඩංගුවට ගත්තා. ඒගොල්ලෝ මාසයක් විතර ෆීජි වල අල්ලගෙන හිටියා පාර්ලිමේන්ත එක. ඊළඟට දැන් ඉරාක් වල දැන් නිවුස් දෙන්නේ ඒකත් නවත්තලා ඉරාක් අල්ලගෙන තියෙනවා. දැන් මියන්මාර් නම් ඒක අමුදා රාජ්‍යයක් නේ. එතකොට මේ සියලුම දේවල් බලනකොට මේවා එකිනෙක ඉන්ටර්කනෙක්ටඩ්. අනිත් එක ලංකාවට දැන් ක්‍රෙඩිට් ලයින් එකක් දුන්න ඉන්දියාව. ඔය කවදද ගෙවන්නේ? ඒ ක්‍රෙඩිට් ලයින් එකෙන් තමයි අපි මේ ඩීසල් පෙට්‍රල් මෑත කාලයක් වෙනකන් ගෙනයි. අනිත් පැත්තෙන් චයිනා වලින් ලොකු ලෝන්ස් දීලා තියෙනවා අපිට. ඊළඟට IMF එක දැන් කතා කරනවා රට තුල ඇති වෙන තත්ත්වය. ඊට පස්සේ සැප්තැම්බර් එනවා එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලය. ඒතකොට විශාල ලෙස මේ අත්අඩංගුවට ගැනීම ඒ වගේම මේම මර්ධනය කරනවා නේ. ඒ සම්බන්ධව මේ වෙනකොට UN එක ලංකාවට ප්‍රතිචාර දක්වමින් පවතින. ඉතින් මේ ඔක්කොම සියල්ලම ගත්තාම අපි අරගලයේ නොදුටු පැත්තක් තමයි නැවත 22 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට කැබිනට් එක කැමති වෙනවා. හැබැයි විධායකය තියෙනවා එක්සිකියුටිව් එහෙම රිමේන් වෙනවා. විධායකයට අනිවාර්යයෙන්ම ආරක්ෂක අමාත්‍යාංශය යනවා. Independent so-called commissions they are going to establish. ඒකෙන් වැදගත් දෙයක් තමයි National Procurement Commission එකයි. ඒ වගේම ඔබගේ සංවිධානයේ බලාපොරොත්තු වෙන ප්‍රධානම දෙයක් තමයි මේ අල්ලස් දූෂණ පිළිබඳ කොමිෂන් සභාවට විශේෂ බලතල දීලා තියෙනවා. මේකේ මේ ටෙක්නිකල් එරර්ස් ඉද නඩු විශාල ගණනක් විසි වෙලා යනවා. ඒක වැරදි. ඒකට ටෙක්නිකල් එරර් එකක් ආවම ලෝ එක කතා කරන්නේ ඒකනේ. ඒ නිසා ඒ අය නිදහස් වෙලා නිදොස් කොට නිදහස් වෙලා තියෙනවා. එතකොට මෙතනදී මේ අරගලයේ නොදුරු පැත්ත තමයි කොහොම හරි නැවත වතාවක් 19 අර ප්‍රබලතාවයටත් යන්නේ නැතුව 20 දියාරු තත්වයක් නැතුව අර මැද තැනකට ගේන්න නැවත ජනාධිපති තියාගෙන පළාත් සභාව තියාගෙන මේක උත්සාහ කරනවා. එතකොට අරගලය නිසා ලංකාවේ ජනමතය වෙනස් වුණා. ඒක අපි ඔක්කොම පිළිගන්න ඕනේ. ඒක ප්‍රධාන හේතුව තමයි මේ තරුණයන්ට තැනක් දෙන්නේ නැති. දැන් පාර්ලිමේන්තු එක ගත්තොත් පාර්ලිමේන්තු එකේ තරුණයෝ කී දෙනාද ඉන්නේ? දැන් මේ තත්ත්වය වෙනස් වුණානේ ෆ්‍රාන්ස් වල. ෆ්‍රාන්සේ කෙලින්ම තරුණ කෙනෙක් ආවේ. කොලොම්බියාවේ තව අගමැති බොහොම තරුණ කෙනෙක්. එතකොට ඒගොල්ලෝ ඒ තත්ත්වයට ඒ රටවල්පත් වෙනකොට අපි ආසියාතික රටවල ගොඩාක් වෙලාවට අපි කතා කරන එක්ස්පීරියන්ස් එක තියෙන්න ඕනේ. ඒ ඔක්කොම හරි. එන අඩුම ගන්න කෝටා එකක් හරි දෙන්න ඕනේ. ඉතින් මම හිතන්නේ ජනාධිපතිතුමාගේ කතාවේදී කිව්වා රිටයර්ඩ් සුප්‍රීම කෝට් ජජ් කෙනෙක්ව දාලා ඒ තරුණයන්ගේ අවශ්‍යතාවය නිෂ්කරන. නමුත් තරුණයෝ දීලා තියෙනවා සම්මුතියක්. තරුණයෝ ප්‍රධාන වශයෙන්ම සම්මුතියක් දීලා තියෙනවා මේ ඒකට කියනවා ගෝල් ෆේස් සම්මුතිය මාත් කියුවා ඒක. ඒතර ඒකේ තියෙනවා ඒගොල්ලන්ගේ යෝජනා මොනවද කියන්නේ. හැබැයි මේ යෝජනා ක්‍රියාත්මක වීමේදී අපිට තාම පේන්නේ නැහැ. කොහොමද මේ තරුණ නියෝජිතේ වැඩි කරන්නේ කියන්නේ. දැන් පළාත් සභා ඡන්දත් නැහැ. නගර සභා ඡන්දත් තව ටික කාලෙකින් ඊට පස්සේ කල් දාන්න පුළුවන් හැමතිස්සෙම අවුරුද්දක් පනත. තව අවුරුද්දක් ඒ වගේ යන්න පුළුවන්. ඊට වැඩිය බෑ. ඒතර මේක ලෑස්ති වෙන්නේ කොතනද? දැන් මේවේ ආදායම් ලැබෙනවා. දැන් ඊයේ වෙනකොට මුල්ලේරියාව කොටිකාවත්ත නගර සභාවේ නාගරික මන්ත්‍රී කෙනෙකුට වෙඩි තියලා මරලා දාලා. අද දහවල් බොහොම අසුන්දර සිද්ධියක් ගල්කිස්ස මහේස්ත්‍රාත් උසාවිය ඇතුළට ඇවිල්ලා. ගල්කිස්ස මහේස්ත්‍රාත් උසාවිය ඇතුළට ආයුධය අරගෙන ඇවිල්ලා ඒ වෙපන් එකෙන් වෙඩි තිබ්බා. විත්තිකොට වෙලාවට බැඳුනේ නැහැ. ඒකට මේවා පාතාල සිද්ධින් වෙන්න පුළුවන්. මේවා විවිධ මත්ද්‍රව්‍ය සිද්ධින් වෙන්න පුළුවන්. ඒත් කොහොමද යුක්තිය ඉෂ්ට කරන තැනකට මෙහෙම වෙන්නේ? ඒ වගේම මෑත කාලේදී විශාල වශයෙන්ම මේ ගිනියාවි පාවිච්චිය වැඩි වෙලා තියෙනවා. යන්න අරගලේ නොදුරු පැත්ත නිසා අද පොලිසියට වෙලා තියෙන ඊට වඩා වෙනත් කාර්යයන් කරන්න. ඉතින් මේ සියල්ලම සලකා බලනකොට අරගලෙන් බලාපොරොත්තු වුණේක ඉෂ්ට වුණේ නැහැ. ඒක තමයි ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ සිස්ටම් චේන්ජ්. එන සිස්ටම් චේන්ජ් එක කියන්නේ මොකද්ද? එක්සිකියුටිව් ප්‍රෙසිඩන්ට්ගේ ඉඳලා අපි යනවාද නැවත පාර්ලිමේන්ට් ප්‍රයිම් මිනිස්ටර් ඇන්ඩ් කැබිනට් කියන සංකල්පය. එතන අරගලෙත් එහෙම ඒගොල්ලන්ට වැටහීමක් තිබුණේ. අන්නේ නිසා තමයි දේශපාලන පක්ෂ වලට හරි ලේසි වුණා මේකට ගිහිල්ලා එකතු වෙන්න. ඒ වගේම කම්කරු පන්තිය මෙතනදී ආවේ නැහැ ගොඩාක් වෙලාවට. මොකද ඒගොල්ලන් එදිනදා ජීවත් වීමේ අවශ්‍යතාවය තියෙන නිසා. බොහොම නාගරික ප්‍රදේශවල සහ වෘත්තීය වේදීන් තමයි මේක ලීඩ් කරගෙන ආවේ. විශේෂයෙන්ම ගාල්ල, මාතර, නීතිවේදීන්, කොළඹ විශාල ප්‍රමාණයක් ඒගොල්ලෝ ආවා. නමුත් දැන්
අවසාන වතාවේදී ඒ අය පවා මේකෙන් ටිකක් ඈත් වෙලා තියෙනවා. ඒ නිසා නැවත වතාවක් මේ 9 වෙනිදා කියන එක හිතන තරම් ලේසි වෙන්නේ නැහැ. මොකද හසිනිසයයි ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත 1979 අත්‍යවශ්‍ය සේවා පනතයි සහ අධිශීලීති රෙගුලාසිත් එක්ක මේක කියන තරම් ලේසි වෙන්නේ නැහැ. හැබැයි ඒ මොනවා තිබ්බත් ලංකාවේ ජනතාවගේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 14 එක තියෙන භාෂණ නිදහස, ප්‍රකාශන නිදහස ඒවා එහෙමම ක්‍රියාත්මක වෙනවා. හරි. මේකෙන් ගොඩේම සඳහා මූලික වශයෙන්ම අපිට අවශ්‍ය වෙන්නේ මොකද්ද? ඒක තමයි අරගලයේ නොදුටු පැත්ත. මේක අනිවාර්යයෙන්ම මම නම් දකින්නේ all parties. Rather than they are getting 1 or 2 MPs from other parties, they must come for a policy. සර්ව පාක්ෂික ආණ්ඩුවක් නෙමෙයි සර්ව පාක්ෂික ප්‍රතිපත්තියක්. That policy should go for 1 year only. After that you all can decide what they do. දැන් මෙතන වන්නේ අර චරිත ගොඩබානවා පමණයි. නමුත් මේ පොලිසි එක ජනාධිපතිතුමාගේ කතාවේ කිව්වා. දැන් අපි බලමු කොහොමද මේ පොලිසිය ඩෙවලොප් කරලා ඉස්සරහට යන්නේ කියලා. ඉතින් මේකෙන් ඇත්තටම අරගලයේ නොදුරු පැත්ත තමයි ඡන්ද 17000ක් වගේ ප්‍රමාණයක් ගත්ත කෙනෙකුට ජනාධිපති වෙන්න පුළුවන් වුණා. ඉතින් ඒව අපි නොදුරු පැති. අපි කවදාකවත් ඒ දේ අපේක්ෂා කරේ නෑ. මම හිතන්නේ විපක්ෂ නායකයා පවා මේක ප්‍රසිද්ධිය කියලා දෙනවා. අපිට ලක්ෂ 55ක් ඡන්ද තියෙන. ඒ වුණාට අපි ඉග්නෝර් කරලා තියෙනවා මෙතන. නමුත් ඉතින් එහෙමපත් කරනකොට එහෙමනම් ඒ අගමැති ඉන්න කාලෙම විශ්වාස භංගයක් ගෙනල්ලා එළියට දාන්න. මොකද හේතුව එක්තරා පක්ෂයකට මෙතන තියෙනවා 3-2 බලය. ඒගොල්ලොන්ගේ සහාය නැතුව මොනවක්වත් කරන්න බෑ. අන්න ඒක තමයි මෙතන තියෙන දුර්වලතාවය. දැන් අපි හිතනවා නම් මේ වැඩ බලන ජනාධිපති වුණා රනිල් වික්‍රමසිංහ මහත්තයා ඊට පස්සේ ඉස්සෙල්ලා උඩි අගමැතියට නම් මොෂන් එක ගාලා යවයි කරන්න පුළුවන්. එහෙම කරන්නේ නැතුව වෙන දැන් කතන්දර කීමෙන් එක බලාපොරොත්තු වෙන්නේ. So my proposal is where we have to try for a new constitution. ඒක තමයි urban citizens ව්‍යාපාරයට මම කියන්නේ. අල්ලස්සා දූෂණ කොමිෂන් කියවලා බලන්න. 22 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය දැන් ඇවිල්ලා තියෙනවා. ඒකට ඔයගොල්ලන්ගේ අදහස් අපිට බලන්න පුළුවන්. තවත් මේක ශක්තිවන්ත කරන්න පාර්ලිමේන්තුවේ තියෙනවා කාරක සභා අවස්ථාව. ලිපි වලින් ඔයගොල්ලන්ට මන්ත්‍රීවරුන්ට දැනුම් දෙන්න පුළුවන්. මේක තවත් ස්ට්‍රෝං කරන්නේ කොහොමද කියන්නේ. මම ඉල්ලා සිටිනවා කෝප් එකටත් බලයක් අපි ලබා ගන්න බලමු. ඒවා තමයි වෙන්න ඕනේ. කෝප් එකට යම් කිසි විදිහකට බලයක් දුන්නා නම් මේ රාජ්‍ය ආයතනවල විශාල වියදම් අල්ලස් දූෂණ අපිට නැති කරගන්න පුළුවන්. මොකද අපිට තියෙන right to information act එක. ඒකෙන් අපිට අනිවාර්යයෙන්ම තොරතුරු ගන්න පුළුවන්. ඒ නිසා අරගලය නිම නෑ. ඒ අරගලය සැබෑ ලෙසම අපිට තියෙනවා. අපිට දැන් අද ඉඳන් private bus strike. මොකද රුපියල් 38 ඉඳන් රුපියල් 34 දක්වා මිල අඩු කරා. නමුත් ඉතින් මේක දැනෙන්නේ බොහොම ඉන්න සාමාන්‍ය ජනතාවට. දැන් ඒගොල්ලෝ හිටින් ඉඳන් ස්ට්‍රයික් කරනවා. ඒතකොට ළඟමට වැඩියෙන් දාන්න. ඔයගේ ප්‍රශ්නවල නිමක් නැති වෙයි කියලා මම හිතනවා. ඒ නිසා තමයි අර ජනාධිපතිතුමා කිව්වා නම් ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ඒකට සියලුම മന്ത്രിවරු දැන් කැමතිලා තිනවා. විපක්ෂ නායකතුමත් කැමතිලා තිනවා. It should be a reality and not a dream කියන්නේ. එන රියැලිටි කරගන්න අපි සියලු දෙනාම මේ වෙලාවේ පොලිටික්ස් බලන්න නැතුව උදව් කරන්න ඕනේ. ඒ උනාට විශේෂයෙන්ම ඉන්ටර්නැෂනල් හියුමැනිටේරියන් ගෲප්ස් එම ලංකාවට එරිය වෙනම ගෙනියනවා. අනිත් පැත්තෙන් ඩයස්පෝරා එකේ ඉන්නවා. ඒගොල්ලොත් මේ අරගලයේ හවුල්කාරයෝ කියලා මම දැක්කා එක්තරා ප්‍රධාන චරිතයක් වෙන නිලියක් කිව්වා අපිට මේ අය උදව් කළා. උදව් ගන්න එක වෙනම දෙයක්. නමුත් ඒ හිඩන් ඇජෙන්ඩාස් වලට ගියොත් ලංකාවේ විශාල ප්‍රශ්න. The Voice of America ලංකාවේ තිබ්බේ. ඇෆ්‍රිකන් කන්ට්‍රීස් වලට යන්නේ ඉරාන විලචිලා දැන් ඒක අයින් කරගෙන ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ නිසා අපිට අවශ්‍ය වෙනවා පිටරට වෙලා ඉන්න ජනතාවගේ විදේශගත ජනතාවගේ සහාය වෙනත් රාජ්‍යයන් වල සහාය. ඒ සඳහා ඉතින් ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන්න ඕනේ. නීති ආධිපත්‍යය තියෙන්න ඕනේ. ඒව සෑම දෙයක්ම නීතියට අනුව කරන්න ඕනේ. නීති there's no one above the law. rule of law තමයි ගොඩක් වෙලාවට වැදගත්. ඒ වගේම හැම වෙලාවෙම අපි බලන්න ඕනේ තරුණයන්ට දැන් නියෝජනයක් ලැබලා දෙන්න. මොකද ගෝල්ෆේස් අරගලේ 80%ක්ම හිටිය තරුණයෝ යූත්ස්ලා. මේ වගේම තමයි 88 89 66000ක් මරලා දැම්මා. ඒ යූත්ස්ලාගේ නැගිටීම අපුණක් බොහොම අමාරුයි ජීවිතේ බේරගත්තා. ඒතර එවැනි අවස්ථාවල පවා ඒ தત્ත්වය මර්ධනය කරේ නීතිය හදිසි නීතිය මගින්. නමුත් තාම අපිට මෙතන එවැනි தત્ත්වයක් දකින්න ලැබෙන්නේ නැහැ. එහෙම නොලැබේවයි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මොකද political parties තුනක් proscribe කරලා තමයි 1989 දී ඔය තත්ත්වය ඉන්දු ලංකාවේ විසමත් එක්කම ඊට පස්සේ ජනමත විචාරණය විවිධ ඒවා පාවිච්චි කරලා ලංකාවේ ඒවයින්
කරා. දැන් ලංකාවේ ඉතින් පරමාධිපත්‍ය අතර පාර්ලිමේන්තුවේ අපි ඉතින් අවුරුදු 5කට පාර්ලිමේන්තුවේ නියෝජනය ඇරලා තියෙන අපි මොන විවේචනය කරත් ඒක අපි අවුරුදු 5 පිළිගන්නවා. එහෙම නැත්නම් අපේ රිකෝලින් සිස්ටම් එකක් තියෙන්න ඕනේ. එහෙම රිකෝලින් සිස්ටම් එකක් නැහැ. එහෙම නැත්නම් රෙවොලූෂන් එකක් එනවා. එහෙනම් විප්ලවයක් එනවා. ඉතින් මෑත කාලේ ලෝකෙ විප්ලව ඇවිල්ලා නැහැ ගොඩක් වෙලාවට. එකම එක තැනක් තමයි ඉන්දියාවේ ඒගොල්ලෝ තෙලුගු දේශම්. ඒ කියන්නේ අර තෙලුගු ප්‍රාන්තය ලබා ගැනීම සඳහා ගොඩක් අය කමිටඩ් සුයිසයිඩ් වුණා. සහ ඒගොල්ලෝ ලොකු සටනක් ගෙනිහිල්ලා ඒක තෙලුගු එක කඩාගත්තා. අන්න එතන තිබ්බා යම් කිසි ආකාරයේ වැදගත් අරගලයක්. මොකද ඒගොල්ලන්ට අවශ්‍ය වෙලා තිබ්බා ඒ තෙලුගු දේශම් කියන එක මම දන්න ආකාරයට qualified post graduate qualification තියෙන 44ක් committed suicide කරා. ඒක දුන්නේ නැති හින්දා ඊට පස්සේ ඒකෙන් ලොකු struggle එකක් ගියා. ඉතින් අනිත් ඒවා තියෙන ඉන්ඩෝනේසියා වලින් East Timor රයින් වුණා. ඒවා නම් national liberal fights තිබ්බා. ලංකාවේ එක බැරි වුණා ඊළඟවල. ඒ අර මේ ඔයගේ struggle ඇවිල්ලා මුළු පාර්ලිමේන්තු එකම වටලන්න ගියා චීනි. ඒතන තරුණියෝ 400ක් එහෙම මිය ගියා ඒ තත්ත්වය තුල. ඊළඟට තමයි මියන්මාරය අල්ලගත්තේ. ඒක මියන්මාර් පාර්ලිමේන්තු එකේම 4න් එකක් ඉන්නවා මිලිටරි අය. ඒ හින්දා ඒක නිකම්ම යනවා. දැනට ලෝකේ තියෙන ඉරාක් ගත්තොත් තියෙනවා මේ ප්‍රශ්නේ ඇෆ්‍රිකන් කන්ට්‍රීස් වල තියෙනවා. දැන් ගොඩාක් වෙලාවට මේක අර චේග්වීරා න්‍යායත් එක්කම සවුත් ඇමරිකන් කන්ට්‍රීස් වලට ඩෙවලොප් වෙලා ගියේ නෑ. ඒගොල්ලෝ දැන් ඡන්දෙන් ඒගොල්ලන්ගේ කොමියුනිස්ට් රාජ්‍යයෙන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕක තමයි තියෙන තත්ත්වය. නමුත් තාම සැබෑ අරමුණු අපිට පේන්නේ නෑ මේ අරගලය තුල. නඩු එනකොට අපිට වෙන්නේ. සහ විශාල වශයෙන්ම මේ දැන් අරගලයක් හිටිය අය මේ පැනලා යාම විදේශගත වීම ජනතාවට ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒගොල්ලෝ හරියට සටන් කරා නම් ඒ සටන් තුල ඉන්න ඕනේ. ඒතකොට මේකේ අරමුණ කවුරු හෝ ඒගොල්ලොම මෙහෙව්වත්. ඒගොල්ලන්ව දැන් විදේශ වලට ගන්න බලනවා. අන්න එවැනි පැතිකඩක් තියෙනවා. ඒ වගේම මම බොහොම සතුටු වෙනවා මේ ජනාධිපතිතුමා විසින් ඉන්ඩිපෙන්ඩන්ට් කන්ට්‍රි එකක් සවරින්ටි තියෙන පාර්ලිමේන්තු එකේ එම්බැසිඩර්ස්ලට මේකට අත දාන්න ඉන්න එපා. මොකද දැන් අපි ඉන්නවනේ එම්බැසිඩර්ස්ලා හැම රටේම. ඉතින් අපි ඉන්න එම්බැසිඩර්ස්ලා කියලා කියනවාද US ශ්‍රී ලංකන් ඉන්නවා එම්බැසිඩර් ඔනරබල් මහින්ද සමරසිංහ. එයා කියන්නේ නැහැ US එකට මේ කළු ජාතින්ට ගන්න එක වැරදි කියලා. ඉතින් මේ ඇයි මෙතන තියෙන ප්‍රශ්නේ මොකක්ද කියන එක ඒ හින්දා ෆොරින් ඩොමිනේෂන් එකක් අපිට දෙන්න බෑ. ගන්න උත්සාහ කරත් අපි ආව පීස් කීපින් ෆෝසස් මතක ඇති 1987 ඉන්දු ලංකා පීස් කොටේ විශාල ප්‍රමාණයක් ලංකාවේ ආවා. ඉන්දියන් පීස් කීපින් IPKF බොහොම අමාරුවෙන් මේ කට්ටිය ආවා ගන්න. ගෙන්න ගන්න එක ලේසි. දැන් ලෙබනන් වල ඉන්නවා. හයිටි වල ඉන්නවා. ඒ රටවලට ගත්තොත් යවා ගන්න බෑ. හින්දා අපි ඒ අරගලේ නොදුටු පැත්තට යන්නේ නැතුව සමහර කාණ්ඩයන්ට ඕන වෙලා තිබ්බා. මම දන්නවා ලිඛිතව ගිහිල්ලා දුන්නා UN එකටයි ලිඛිතව UNHRC එකටයි ලිව්වා ලංකාවට ගේන්න පීස් කීපින් ෆෝසස්. එම ගෙනාන විශාල ප්‍රශ්නයක් වෙනවා. ලොකු ලේව කිරීම වලට යන්න පුළුවන්. නමුත් ඒක උනේ නැහැ. හින්දා පිටුපස තියෙන ස්ටෝරි එක තව දුරටත් කියවන්න මේක ඇවිල්ලා වේල් එක. ස්ට්‍රගල් වේල් එක අපි දැන් අවස්ථාව ලබා දෙනවා ප්‍රශ්න ඉදිරිපත් කරන්න. Sanjay, yeah. I have few things which I would like to clarify with you because you're wearing two hats at the moment as a attorney at law as well as the former Commissioner of Human Rights. Where do you draw the line on human rights? Just to explain that question, I would just ask you now, one person's human rights, the limit of that should be the other person's human rights. Yeah. Right? But I don't see that happening, especially with regard to the events that followed the Aragale. Right? Now, if you take golf, I mean, I give all credit to, or I give what it takes to the Aragalaya for having that protest at Golf Face, and people who joined that with serious issues about the cost of living and their day-to-day life. Yeah. But to occupy Golf Face, right, for days and months. Now that is public property. Yeah. That land belongs to the UDA. And as much as somebody has the right to, go and protest there maybe for some time, the other people of this country who is not part of the Aragalaya
also has the right to walk about at golf face without any hindrance or obstructions. So how is it that I mean, recently also I saw the Human Rights Commission officers going there. Area was cleared by the military, right? Yeah. How is it that removal of those tents from golf face and asking people to leave golf face become a human rights issue when they have no right to be there in the first place on an extended period, right? And also, if you take the May 9th incidents, 77 houses burned down of members of parliament within hours. It was very clear that it was an organized effort, right? Yeah. And the law enforcement just stood by. How come? And for me, one reason is that the law enforcement itself got isolated by human rights activists and lawyers appearing on behalf of the rioters, right? Especially with the Rambukkana incident, right? What do you expect the police to do in a situation where they cannot enforce the law in other means or in peaceful means? And if they have to use force, they have to use force. I mean, the trouble in this country is that lawyers and human rights activists and even the Human Rights Commission jump into the fray saying human rights have been violated or somebody, police have used unfair force. How do you expect the police to enforce law and order? I mean, they are not given weapons just to, dig the ground or something. They are given weapons to be used when necessary. Right? Most of the problem, in my opinion, lawyers have played a major role to get this country into an anarchical situation. Right? Lawyers appearing on behalf of rioters. How can a protest be peaceful if barricades are broken through? How can somebody break through a law enforcement barricade and call it a peaceful protest? Don't the law enforcement officers have the right to use force to prevent people going beyond a barricade? So, Mr. Mana, my question is, where do you draw the line? Like I posed the question at the start, is where do you draw the line on these human rights? Where one person's right is infringed by a activity of another person? Yeah, let me answer the question. I agree with your whole explanation and the perception. This is where the government didn't take action. The former president, had not given clear instructions, but this president had given the clear instructions. That is number one. Even the government at that time, the person who has, set fire onto a bus in Mirihana, arrested after several months. So these are some of the reasons. So therefore, a lot of opportunities were there for the last president to take action. But your question is not that. It is there in the fundamental rights. Article 14.1, freedom of demonstration. But Article 14G, freedom of movement, is there. So one person's rights are violated when others are obstructing. But what Army, Navy, Police, sometimes they had a very lenient policy on that. That's why it took a long time when these people forcibly occupying a place is a criminal trespass. And time to time, even the police went to courts and asked for a injunction or a stay orders, but the courts also said, with the power, the police, you all have to control that. So what I mean, the line draw, I can't violate some other person's right.
when there is a huge demonstration in boldface, a lot of ambulance are coming, right to life, and they have no way to go. So their rights also violate. So that's why you have to see proportionately. If you are having any peaceful demonstration without violating any laws in the country, it doesn't matter. That's how former Prime Minister Mahinda Rajapaksa, he had Janagosha cases, a lot of other cases were there. But this is, I agree, totally agree. Rather than Aragalaya, this is where violating and provoking people. Last moment, only the new president came and took action. Now see how nicely they are going back. They are taking their whatever the belongings in those areas, gave the time before March, before August 5th, you have to leave. Now they are leaving. So this is where the country has gone into a tremendous difficulty with that. So the issue, peaceful demonstration accepted by law, unruly, violation, violating the law, yes, police can take action. That is my answer. Mr. Batum, අපිට මේ ලිඛිත ප්‍රශ්නයක් ඉදිරිපත් කරලා තියෙනවා සර් මයික් එක ගැටලුවක් කියලා. අහලා තියෙන චීන නෞකාව සම්බන්ධ මතුවී ඇති මත ගැටුම සමග ශ්‍රී ලංකාව මේ වන විට ඉන්දියාව හා චීනය අතර වන බල අරගලයට මැදිව ඇති බවක් පෙනෙනවා. මේ තත්ත්වයට මුහුණ දීමට මෙරට විදේශ ප්‍රතිපත්තිය මේ මොහොතේ කෙසේ වෙනස් විය යුතුව තිබෙනවාද කියලා ඔබතුමාගේ අදහස් දැනගන්න කැමතියි කියලා ඉදිරිපත් කළා. Very good question, excellent question. Now can you remember before මේට ඉස්සෙල්ලා පවා චීන සබ්මරීන් එකක් ආවනේ. චීන සබ්මරීන් එකක් ලංකාවට ආවා යම් කිසි කාලයකට පෙර. එතකොටත් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා තමයි ජනාධිපති වෙලා හිටියේ. එතකොට චීනය ඇහුවා, එතකොට ඉන්දියාව ඇහුවා මොකද මේ චීන එන්නේ? අපිත් එක තරහ වුණා ඉන්දියාව මේ වෙලාව. ඒ දින සම්පූර්ණයෙන්ම අපිට දෙන්න තියෙන ආධාර පව නැති වුණා. මොකද මේ සබ්මරීන් එක ඇවිල්ලා මේක ඇවිල්ලා අධි ආරක්ෂිත කලාපයන්. ඔබ දන්නවද මූදු පහ 5 C's you can see when you go to Naina Kumari you know in Tamil Nadu. If you go to that area, if you climb that Naina Kumari hill, 5 C's මූදු පහක් එකතු වෙන තැනක් තමයි ඉන්දියන් සාගරය කියලා කියන්නේ. කන්‍යාකුමාරි. එතකොට මෙතනට ඉන්දියාව කරන මූදු වැඩ ආරක්ෂක වැඩ චීනේ බලාගෙන ඉන්නවා. දැන් අපේ පැත්තෙන් කිව්වේ මේ තෙල් ගහන්න ආවයි කියලා සබ්මරීන් එක පිළිගත්තේ නෑ. අපිට ගොඩාක් බාධක ආවා ඒ කාලේ. ඒ වගේම තමයි දැන් උතත් ඇවිල්ලා තියෙනවා සැටලයිට් නැවක්. එතකොට ඒගොල්ලෝ බලනවා චීනේ කොහොමද ඩෙවලොප් වෙන්නේ කියන එක. මොකද ඔබ දන්නවා එක පැත්තකින් ඉන්දියාව චීනෙත් එක්ක එකතු වෙන දැන් දේශ සීමා මායිම් පවා තියෙනවා. එතනින් ගියාට පස්සේ ඉන්දියාවයි පාකිස්තානය අතරත් ඒ ගැටුම් තියෙනවා. පංජාබ් වගේ ප්‍රදේශ වලට ගියාට පස්සේ ජම්මු කාශ්මීර. දැන් මෙතනදී අපේ විදේශ ප්‍රතිපත්තිය වෙන්න ඕනේ ඒ එකකටවත් නෙමෙයි. හරියට හරි පැතුම් කියන එක. අපේ වෙන්න ඕනේ දේ තමයි අපි හදන්න ඕනේ නොනැමෙන විදේශ ප්‍රතිපත්තිය USA වල ගන්නකො. USA වල මම පොඩි උදාහරණයක් දෙන්නම්. USA වල බැරක් ඔබාමා පළවෙනි පාර ඡන්දෙ ඉල්ලනකොට කීව දෙයක් තමයි I will close down the Guantanamo Bay torture house. But what happened? Until his 2 terms, Guantanamo Bay torture house was there because foreign policy to eliminate terrorism. They had that in when I was in Jamaica. I had a chance to go near that place. It was in South Cuba. They only allow me to go near the gate. Only other than that, they didn't allow me. So it is a part of South Cuba leased by the American government to protect their human rights. Hey, Gandhi, burying all these Al Qaeda suspect innocent people, they can huge torture given. There is not human rights violated. And once after people may be released from that. So who is going against USA? අන්න ඒකයි වෙන්නේ. ඒගොල්ලගේ ප්‍රතිපත්ති වෙනස් වෙන්නේ නැහැ. but අපේ වෙන්නේ මේ ආණ්ඩුව වෙනවා. දැන් මේ වෙනකොට ceremonial 25 ceremonial speeches කියලා තියෙනවා. අර එතුමා කිව්ව එක හරි. ඔය ඉතිස්සල්ලත් ඔය කතන්දර කියලා තියෙනවා. ඒක ඇක්ෂන් වෙලා නැහැ. එහෙනම් අපි බලමු යම් විදියකට මේ ලොබි
group එකක් හැටියට එතනට යන්නේ. එහෙම නැති වුණොත් මේක හරි අමාරුයි. We must have a foreign policy which should be a balanced policy as well as non-alignment movement. When Sirma Bandaranaike was there, Honorable Prime Minister, we had it. But now we have ad hoc policies. Minister change, policy change. Minister change, policy change. Not like that. I totally agree with that. So therefore, we have to see now USA and Taiwan problem is there. China having another problem. When USA speaker or someone visited Taiwan, they started now, the fighting will start there also. Everywhere. And they have to see here also. But the most important geographical area, geopolitics, is the Mannar Basin as well as the area where Sri Lanka and India are having. So Chinese ships and others, before coming, you must disclose what is the purpose they come in Sri Lanka, international waters. We can't do anything. So we should go with the non-alignment movement, then only we can win the others. As perfectly said, you negotiate with China before coming to IMF. He perfectly said that. We have to do those things. China always supporting for Sri Lanka, not here. 4th BC, 5th BC, we had negotiation with China before USA. So I mean, USA having this financial power, but USA have also borrowed money from China, a lot of loans they have taken. That's a different story. So we should not allow any country to act a war between us. That is where we have to balance both countries. ප්‍රශ්නයක ඉදිරිපත් කළා තියෙනවා මදුමාලි අල්ලිස්මැදිනේ අහලා තියෙන්නේ dear sir, what is your opinion about the role of Bar Association Sri Lanka and the support they were given to the අරගලය? Actually, I am also a member of Sri Lanka Bar Association. I was the chairman of IT Law Committee for several years. I was in the Bar Council also. Normally, if anything happening, the Bar Council take a decision and thereafter Executive Committee discuss and they release the press. Now, there were some problems coming with press release, whether these are biased and whether the BASL had gone beyond their powers. Now, as our expert, Mr. Vakista said, one thing is there. Now, after happening everything, BASL is issuing a press statement, kindly hand over the presidential house. Now, at the time they try to enter, they never released anything. If they have released that, they may have not done. So that was the thing. I am not criticizing, but everyone can have an opinion and they are suspects. And also it was unethical when suspects are coming, clapping for them. That also another thing. So everyone thought Chandiyas as well as all these Pathalaya, we also joined Aragalaya, no one will going to arrest us. ඒක තමයි මේකේ සැබෑ සිද්ධිය. ඉතින් ඒ හින්දා BSL එක බලන්න ඕනේ තම සමාජිකයන්ගේ තියෙන අයිතිවාසිකම්. ඒක හරි. දැන් සමහර සමාජිකයන්ට ජීවත් වෙන්නත් බැරි තත්ත්වයක් තියෙනවා. But that is one side. If they are coming with the national issues, unbiased policy you have to apply. But certain cases I have seen, yes, you have a right to fear a suspect, even a rapist, even a murder. That's a different, because they are assumption of innocent is there. But when you are actually criticizing certain things and supporting for Aragale is a different one. And if you see one by one statement, they say it is injustice to proclaim the emergency. It's a right of a president. Bar Association must go to the courts and take order against he has violated the fundamental rights. Rather than not doing that in the legal way, issuing press statement, and most of these people thought they will help us. But at the moment, they have also understood the real situation. So you should not overstep. Like GMO did sometimes back. වෛද්‍ය සංගමයත් ඔය දේ කර කර හිටියා ඉස්සෙල්ලා. දැන් නෑ. දැන් ඒගොල්ලෝ නියුට්‍රල් වෙලා තිනවා. So they must have a neutral, but you can advise the government. You can advise the president. Okay, thank you. Thank you sir. ඒ වගේම අපි අවස්ථාව දෙනවා රුවන්ති ශානිකා.
සුබ සන්ධ්‍යාවක්. මම මේ මහාචාර්යතුමාට පොඩ්ඩක් මේ ප්‍රශ්නේ යොමු කරනවා. දැන් ඔබතුමා එක්තරා අවස්ථාවකදී කිව්වා සර්වපාක්ෂික ආණ්ඩුවකට වැඩිය සර්වපාක්ෂික ප්‍රතිපත්තියක් තමයි මේ රටට අවශ්‍ය වෙන්නේ කියලා. ඇත්ත. මමත් ඒක පිළිගන්නවා. මමත් ඒ තැන ඉන්නවා. නමුත් දැන් මේ අරගලය කියනවා මේ ප්‍රතිභා මහත්මයා දැන් අරගලය ඇති වෙන්න හේතු ඇයි කියලා අපි කවුරුත් කතා කරන්නේ නැහැ. අරගලයක් වෙන්න රටේ ඇති වුණ හේතු ගැන කවුරුත් කතා කරන්නේ නැහැ. ඒ කියන්නේ ඇත්ත වශයෙන්ම දැන් බැඳුම් කර මංකොල්ලයක් තිබුණා. ඒක ගැන හැමෝම දන්නවා. ප්‍රොජෙක්ට්ස් වලින් එක එක විදිහට අයථා ලෙස කොමිස් ගත්තු හැටි දන්නවා. රටේ සම්පත් විකුණපු හැටි, දිගු කාලීනව බදු දුන්න හැටි, රාජ්‍ය දේපල මුදල් පෞද්ගලික පරිහරණය කරපු හැටි මේ ඔක්කොම දන්නවා. අනිත් එක රාජ්‍ය ආයතනය නියමිත පරිදි සමහරක් ඒවා විගණනය වෙලා නැහැ හරියට. ඒවා කෝපා කමිටු වලදී වාර්තා පිටින් අපි දැක්කනේ. අපිට ඒවා පැහැදිලිව පේුණා. ඇයි මේ වලට කවුරුත් ඇක්ෂන් එකක් ගන්න නැත්තේ? මේවා අපේ දේවල්. දැන් අපි අනිත් අයගේ කොමිස් වලට අනිත් අය ගත්තු පෞද්ගලික පරිහරණයට අපි වගේ කියන්න වෙලා තියෙන්නේ. අපි මහ ජනතාව වශයෙන් අපි දුක් විඳිනවා දැන්. ඇයි අපි ඒ අය වෙනුවෙන් දුක් විඳින්නේ? අපි කරපු වරද මොකද්ද? මං කියන්නේ මං සිවිල් ජනතාව විදිහට කතා කරන්නේ. ඒතර ඒගොල්ලන්ට ඇක්ෂන් එකක් ගන්න නැද්ද? මේව හැමදාමත් පැමිණිල්ලක්, විමර්ශනයක්, නිගමනයක් පමණයි. නීතියක් ක්‍රියාත්මක වෙන්නේ නැද්ද මේ අයට? මම ඔබතුමාගේ මේ පෞද්ගලික ප්‍රශ්නය නෙමෙයි මේක හැමෝම දන්න දෙයක් අහන්නේ. ඒතර අපි හැමෝම කතා කරන්නේ අරගලයක් ගැන විතරයි. අරගලයට රට ගෙනාවේ කවුද? ඇයි අපි නැති දැන් මේ වෙද්දී ඒ සල්ලි ආපහු මේ රටින් පිට කරපු ඩොලර්ස් වෙනත් විකුණපු සම්පත් ඒ වලට ගත්තු කමිෂන්ස් ගත්තු ඒවා ඔක්කොම ඇයි අපිට ආපහු ගන්න බැරි? ඇයි ඒකට අපි ඇක්ෂන් එකක් ගන්න නැත්තේ? ඇයි අපේ විද්වතුන් ඉන්න මහාචාර්යවරුන් මේ පිළිබඳ ඉන්න නීති ප්‍රජාව ඇයි ඒ වලට උනන්දු වෙන්නේ නැත්තේ? දැන් එතකොට දැන් ඔබතුමා මේ කියපු සර්වපාක්ෂික ප්‍රතිපත්තිය ඒක ඇති කරන්නත් පුළුවන්. ඒ ඔක්කොමත් කරන ගමන් ඇයි අපිට මේ පැත්තෙන් අනිත් පැත්තෙන් ඒවට අපේ රටට ආපසු ලබා ගන්න ක්‍රියාමාර්ග අපිට කොහොමද ඒක කරන්න ඕන? එතකොට දැන් මේ තියෙන මේ තාදබදිය මේ අධික උද්දමනේ මේවා ඔක්කොම ටික ටික හරි අඩු වෙනව නේද? ඒවා ඉක්මනින් මේ ක්‍රියාත්මක වෙලා ඒ අයගෙන් ආපහු මේවා අරගෙන ඒ නීති මේ කටයුතු කළොත් මම ඒකයි ඔබතුමාට කියන්නේ මම සමහරක් වෙලාවට මේ විද සාකච්ඡා කියලා තිනවා ඇයි ඒ වලට ප්‍රතිකර්මයක් යොදන්නේ නැත්තේ? මේ දුක් විඳින්නේ අහිංසක ජනතාව. මම වාරවිල ප්‍රදේශයේ මේ ඉන්නේ. මම දකිනවා. මමත් ඒ තත්ත්වයටපත් වෙලා තිනවා දවස් ගණන් පෝලිං වල ඉඳලා. මේ අපි කරපු වැරදිද මේවා? ඇයි මේ මිනිසුන්ගෙන් ඒව ගන්න නැත්තේ? ගන්න ක්‍රමයක් යොදන්නේ නැත්තේ ඔබතුමාලා? ඒ ගැන සාකච්ඡා කරන්නේ නැත්තේ කියන එකයි මගේ ප්‍රශ්නේ. ඒකට පිළියමක් යොදන්න කියලායි මම යෝජනා කරන්නේ. Thank you. මම ඔබතුමියට පිළිතුරු දෙන්නම්. ඊජිප්තුවේ හොස්නි මුබාරක්ගේ ධනෙ සහ පිලිපීන ධනෙ මේවා ගත්තා. එක රැයකින් කරගන්න බැරි වුණා. ධනය ඒ හොරා කාලා තිබ්බ තැන් වලින් ගන්න ක්‍රියාමාර්ග වලට කල් යන මියුචුවල් ලීගල් ඇසිස්ටන්ස් ඕනි. ඒ රටවල් අපිට උදව් කරන්න. මැලේසියාවත් එක්ක අපේ තියෙන හොඳ සම්බන්ධතාවයක් ඒ හින්දා තමයි KPව අල්ලගෙන ගේන්න පුළුවන්. අනිත් එක පිලිපයිනේ මාකෝස්. දැන් මේ මහා මාකෝස්ගේ පුතා ආයිමත් ඡන්දෙන් දිනලා පිලිපීනේ. ඔන්න රටවලට වෙන වැඩි. එතකොට පිලිපීනේ තේ ගිය ජාතික ධනය ගන්න සෑහෙන කාලයක් ගියා. දැන් පැන්ඩෝරා පේපර්ස් අරෝමිය ඔක්කොම තියෙනවා. ඒවා උනාට ඒවයි කිසිම දෙයක් වෙලා නැහැ. එක ජාතිය පේපර්ස් අපිට ඇහිලා තියෙනවනේ. ඇමතිවරුනේ ඔය දාලා තියෙන්නේ. පැන්ඩෝරා පේපර්ස් එන්න පුළුවන් විවිධ නම් වලින් තියෙනවා. ඒවා ඉන්වෙස්ටිගේටිව් ජර්නලිස්ට්ලා. ඉන්වෙස්ටිගේටිව් ජර්නලිස්ට්ලා ඒවා එළියට ගන්නවා. නමුත් ඒවට ක්‍රියාමාර්ග ගන්නෙ නෑ. ඉතින් ගන්න බැරි කමක් නෑ පුළුවන්. අඩුම ගානේ මේ මහ බැංකු මංකොල්ලේ සම්බන්ධව දැන් ඔක්කොම ඊට 20000කට වඩා අස්සම් කළා දුන්නා. සිංගප්පූරුවේ නීතිපතිවරයාට නැහැ ඒකත් විසි කළා දැන්. ඒක අපිට පේන්න දේ තමයි මේවා කොහෙද වැරදිලා තියෙන්නේ. පාස්කු ප්‍රහාරයේදීයි අපිට කොතනද වැරදිලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා මේ මහා පරිමාණයේ ඒවා අල්ලා ගැනීම සඳහා ලොබි කරන්න ඕනි සිවිල් සොසයිටි එකයි කොමියුනිටි එකයි. ඉතින් ඒ දේ අපි කරමු. ඒක තමයි වැදගත් වෙන්නේ. නමුත් අර ධනය ගේමේ ක්‍රියාමාර්ගයක් තියෙනවා. ඒකට එක්සත් ජාතික සංවිධානයේ සම්මුතිත අපි අත්සන් කරලා තියෙන එක එක රැයකින් මෙතනිය ගේන්න බෑ. ඒකට යම්කිසි කාලයක් යනවා. පිලිපිනි අවුරුදු 10ක් 7ක් 10ක් අතර ප්‍රමාණය කිය.
ඒක ලංකාවේ එහෙමයි කියලා කියන්න බෑ. අපි බලමු මේ කොහොමද ඒක ගෙනියන්නේ. ඉතින් ඊට වඩා ප්‍රබල වත්කම් බැරකම් දැන් එනවා. ඒ පනත ඇවිල්ලා තියෙනවා. දේශීය ආදායම එක තද බල කරලා තියෙනවා. එතනින් ගියාම දූෂණය වැළැක්වීම සඳහා අපි සන්තෝෂ වන්න ඕනේ. එහෙම පනත් ටිකක් දැන්ට හොඳට ස්ටඩි කරලා බලන්න පාර්ලිමේන්තුවට ඇවිල්ලා තියෙනවා. ඒ විතරක් මදි. අවසානයේදී සිවිල් සොසයිටි අර මහත්මයෙක් කිව්වනේ ඇයි ගෝඨාභය ජනාධිපතිතුමාට වෙඩි තියන්න බැරි වුණේ? එතකොට එතුමාම ලස්සනට මේක කිව්වා නෑ එහෙම කරන්න ගියා නම් මේක දැඩි ව්‍යසනයක් වෙලා විශාල ගාණක් ලේ කඳු එන්න පුළුවන් කියලා. අන්න ඒක ඒගොල්ලෝ ඒ වෙලාවේ ස්ටෙප් ඩවුන් කරන්න නැති කියලා මම හිතනවා.